Janu Academy YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියා දෙන්න යන්නේ ඉස්සරහ වීඩියෝ එකේ දැක්වගේ ෆොටෝ එක කොහොමද ඔය ෆෝන් එකෙන්ම හදාගන්නේ කියලා. ඉතින් ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම රතු පාට තියෙන subscribe button එක click කරලා ඊට හැබැයි තියෙන bell icon එක click කරලා දැන්ම මගේ channel එකට එකතු වෙන්න. හරි. ඉතින් ඔයා Google එකට යන්න. Google එකට ගිහිල්ලා මෙතන search bar එකේ type කරන්න notification png කියලා. ඉතින් මෙහෙම load වෙනවා. ඊට පස්සේ ඔයා මෙතන පල්ලෙයට ගිහිල්ලා මෙන්න මේ ෆොටෝ එක download කරගන්න. ඉතින් මම මේ ෆොටෝ එක touch කරලා මේක මෙහෙම ඔබාගෙන ඉඳලා මෙතන ඔයාලට පේනවා download image කියලා එකක්. ඒක touch කරනවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට මේ ෆොටෝ එක නිකම්ම ඩවුන්ලෝඩ් වෙනවා. හරි. ඊට පස්සේ ඔයා යන්න Play Store එකට. Play Store එකට ගිහිල්ලා search කරන්න Pixel app කියලා. ඊට පස්සේ ඔයා මේක ඩවුන්ලෝඩ් කරගන්න. මම ඩවුන්ලෝඩ් කරන් ඉන්න හින්දා මෙතන ඕපන් දෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන තියෙන dustbin icon එකක් ඒක touch කරන්න. ඊට මෙතන ඕකේ icon එක තියෙනවා ඒක touch කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන ෆොටෝ එකක් ඩවුන්ලෝඩ් දාගන්න ඕන. ඊට පස්සේ ඔයා මෙතන icon එක ක්ලික් කරලා මෙතන තියෙනවා from gallery කියලා එකක්. ඒක touch කරන්න. ඊට පස්සේ ඔයාලට ඕන ෆොටෝ එක දාගන්න තියෙන්නේ. ඉතින් මම මේ ෆොටෝ එක දාගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙතන sizes වලට හදාගන්න කියනවා. ඉතින් මම මේ sizes එක තමයි තෝරගන්නේ. ඉතින් ඊට පස්සේ මම මෙතන හරි ලකුණ දෙනවා. ඊට පස්සේ ඔයාලා මැසේජ් අයිකන් එක දාගන්න ඕන හින්දා මෙතන ධන ලකුණක් තියෙන්නේ. ඒක ටච් කරන්න. ඊට පස්සේ මෙතන from gallery කියන එක දෙන්න. ඊට පස්සේ මම ඩවුන්ලෝඩ් කරගත්ත මැසේජ් ෆොටෝ එක මෙහෙම අරගෙන හරි ලකුණ දෙනවා. ඊට පස්සේ මම මේ ගානට මෙතන තියෙනවා. ඊට පස්සේ ඔයා මෙතන ෆයිල් එකක් වගේ තියෙනවා. ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයා අහපුවා ඒකම ටච් කරගන්න. ඊට මේ ටෙස්ට් එකක් ඩවුන්ලෝඩ් දාගන්න එපා. ඉතින් ඔයා මෙතනට ගිහිල්ලා ටෙස්ට් එක දාගන්න ඕනේ. ඉතින් මම මෙහෙම දාගන්නවා. ඉතින් මම මෙතනින් මේ ගානට හදාගන්නවා. ඊට පස්සේ ඔයා මෙතන opacity එක අඩු කරගන්න ඕනේ. ඉතින් ඔයා අහපන් මෙතන ෆයිල් ලකුණක් තියෙන ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙතන මේ ෆොටෝ එක ඒක ටච් කරන්න. ඊට සහපව මේ ෆයිල් ගොඩම ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙතන තියෙනවා නිකන් රවුමක් වගේ ඒක ටච් කරන්න. ඊට පස්සේ මේ බාර් එක ඔයා ඇදලා මෙතන තියෙන opacity කියලා ඒක ටච් කරන්න. ඊට පස්සේ මේ ගානට 81ට වගේ දාගන්නවා. ඊට පස්සේ මම මෙතන හරි සලකුණ දෙනවා. ඊට පස්සේ දැන් ඔයාගේ ෆොටෝ එක හරි. ඊට පස්සේ ඔයාගේ දැන් මේ ෆොටෝ එක ගෑලරියට සේව් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම මෙතන නිකන් තියෙන එකක් icon එකක් ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා save as image කියලා. ඒක ටච් කරන්න. ඊට පස්සේ මෙතන default කියලා එකක් තියෙන්නේ. ඒක ටච් කරලා මෙතන high කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතන save to gallery කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ඇඩ් එකක් එනවා. ඊට පස්සේ මේක තප්පර ගන්න අය වෙනකන් ඉඳලා මෙතන කතේ ලකුණ දෙන්න. ඉතින් දැන් වගේ ගැලරි ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඉතින් අපි අනිත් වීඩියෝ එකෙන් හමු වෙමු.